Hello guys, this is ICT YouTube channel එකට හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් computer programming කියන video series එකේ දෙවෙනි video එකත් එක්ක ඔයාලා එකතු වෙන්නේ. අද video එකේදී මම කතා කරන්නේ structured programming සහ object oriented programming කියන types දෙක ගැන. හරි. අද අපි කතා කරමු structured programming කියන්නේ මොකක්ද කියලා මුලින්ම. structured programming කියලා කියන්නේ control structures පාවිච්චි කරලා කරන programming. ඉතින් එතකොට මෙතනදී අපිට sequence, selection, repetition කියලා control structures තුනක් ගැන කතා කරන්න තියෙනවා. ඉතින් අපි ඉස්සරහා වීඩියෝ වලදී මේ එකින් එක control structures ගැන කතා කරනවා. ඊළඟට data සහ process කියන්නේ two different concerns. ඒ කියන්නේ data සහ process කියන දෙක එකිනෙකට වෙනස් concepts දෙකක් විදිහට තමයි අපි structured programming වලදී සලකන්නේ. ඉතින් මේක object oriented programming එක compare කරනකොට හරිම simple approach එකක්. ඉක්මනින්ම අපිට solution එකක් හොයාගන්න පුළුවන්. ඉතින් අපි දන්න algorithm එකක් කියන්නේ මොකක්ද කියලා දැන් කලින් වීඩියෝ එකේ අපි කතා කරා. එතකොට අපි දන්න programs අපි හදන්නේ මොකක් හරි problem එකක් solve කරන්න. එතකොට structured programming වලදී ගොඩක් ඉක්මනින් අපිට පුළුවන් solution එකකට යන්න. ඒත් එක්කම මේක නැවත නැවත use කරන්න ටිකක් අමාරුයි. less reusable and extensible. ඒ කියන්නේ මේක extend කරන්න, reuse කරන්න ටිකක් අපහසුයි. ඉතින් ඊළඟට අපි කතා කරොත් object oriented programming ගැන මෙතනදී අපේ real world එකේ තියෙන objects අපි program එකට map කරනවා. උදාහරණයක් විදිහට කිව්වොත් අපිට පුළුවන් student කියලා object එකක් create කරන්න. එතකොට මේ student attributes සහ behaviors කියලා දේවල් දෙකක් තියෙනවා. එතකොට අපි ගත්තොත් student කියන object එකේ attributes කියන්නේ මොනවද? attributes කියලා කියන්නේ මේ student ගේ තියෙන features. height එක, එයාගේ age එක, ඊට පස්සේ එයාගේ name එක, ඔන්න ඔය වගේ දේවල් වලට අපි කියනවා attributes කියලා. ඊළඟට behaviors කියලා කියන්නේ මෙයාගේ තියෙන හැසිරීම් මොනවද? Student can write, student can read, student can speak, student can eat. මෙයා කරන එක එක ක්‍රියාකාරකම් activities. ඒකට අපි කියනවා behaviors කියලා. අපි structured programming වලට ගියාම මේක mainly අපි කතා කරන්නේ loops, for loop එක, while loop එක, ඊළඟට sequence එක, ඊට පස්සේ iteration එක, ඊට පස්සේ if else එක, selection, ඔන්න ඔය වගේ කියන කාරණා. නමුත් object oriented programming වලදී අපි objects ගැන කතා කරනවා, attributes ගැන කතා කරනවා, behaviors ගැන කතා කරනවා සහ මේ objects අතර message passing කියන property එක ගැන අපි කතා කරනවා. ඉතින් මේවා තමයි සරලවම කතා කරොත් අපේ මේ object oriented programming සහ structured programming අතර තියෙන වෙනස. ඒතර object oriented programming එකක් ගත්තම අපිට ඒක reuse කරන්න පුළුවන්, extend කරන්න පුළුවන්, inherit කරන්න පුළුවන්. ඔයගලන් මේ දේවල් ඉස්සරහට ඉගෙන ගනී, විශේෂයෙන්ම Java වගේ language එකක් කතා කරනවා නම් එතනදී ඔයගලන්ට පුළුවන් object oriented programming ගොඩක් ගැඹුරින් ඉගෙන ගන්න. ඒත් එක්කම මේ object oriented programming කියන concept එක ටිකක් ඔයගලන්ට මම කිව්වොත් complex වැඩි සහ මෙතනදී හැම වෙලේම ගොඩක් expert programmers ලා අවශ්‍ය වෙනවා. මොකද මේ object oriented concepts තේරුම්ගෙන ඒවට අදාළ විදිහට කෝඩ් කරන එක structured programming තරම් ලේසි වෙන්නේ නැහැ. ඒක නිසා object oriented programming වලදී අපිට programmers ලා ගොඩක් expert programmers ලා සහ ඒගොල්ලන්ගේ effort එක ගොඩක් අවශ්‍ය වෙනවා. ඉතින් ඕවා තමයි object oriented programming සහ structured programming අතර තියෙන වෙනස. අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු structured programming කියන්නේ මොකක්ද කියලා. සහ ඔයගලන්ට O level, C level syllabus ඇතුලේ ගොඩක් ඔයගලන්ට කතා කරන්න structured programming විතරයි. ඉතින් අපි ඒක නිසා මුලින්ම structured programming කියන්නේ මොකක්ද? මේ මම කලින් කියපු control structures කියන්නේ මොනවද? ඒවා use වෙන්නේ කොහොමද? අපි කොහොමද program එකක් ලියන්නේ කියන එක ඉස්සරහා වීඩියෝ වලින් කතා කරමු.